ආයුබෝවන් ආවරණය වූ පුවත් වාරණයෙන් තොර වාර්තාකරණයේ ප්‍රමුඛයා YARLTV සති අන්තය ඔබට ගෙනෙන weekly news review සමගින් මම සුපුන් මදුවන්ත මුලින්ම අවධානය දවසේ ප්‍රධාන ප්‍රවෘත්ති සිරස් තල වෙතට වැඩතහනමට ලක් වූ ලංගුණ සේවක සංඛ්‍යාව තවත් ඉහළ යයි. ජනපති සහ ඉන්දිය විදේශ අමාත්‍යවරයා අතර හමුවක් උගන්ඩාවේදී මාර්ගගත ක්‍රම සුරක්ෂිතා පනත් කෙටපත් විවාදය කල්දමන්නයි ඉල්ලීමක්. මෙන් ඉදිරියට සිවිල් ඇඳුමින් රථවාහන පරීක්ෂා නොකරන්නයි පොලිස්පතිගෙන් නියෝග. ජපානය සඳට ගිය පස්වනියා බවට පත්වේ. මුලින්ම දේශීය පුවත්. වැඩතහනමට ලක් වූ ලංගුම සේවක සංඛ්‍යාව තවත් ඉහළ යයි. වැඩතහනම් කළ ලංකා විදුලි මණ්ඩලයේ සේවක සංඛ්‍යාව 66ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. විදුලි මණ්ඩලයේ ප්‍රතිහුගත කිරීමට ගෙන ඇති ක්‍රියාමාර්ගයට එරෙහිව විදුලි සේවකයන් පසුගියදා විරෝධතාවයක නිරත වුණා. මේ අතර මුදල් කළු වසා තැබීමෙන් පාරිභෝගිකයන්ට විදුලි බිල් ගෙවීමට බාධා වන අයුරින්ද ඇතැම් සේවකයන් එහිදී කටයුතු කර තිබුණා. මුදල් කවුළු වසා පාරිභෝගිකයන්ට විදුලි බිල් ගෙවීමට බාධා වන අයුරින්ද ඇතැම් සේවකයන් කටයුතු කර තිබුණා. යනුව මුදල් භාර ලිපිකරුවන් 15 දෙනෙකුගේ වැඩ තහනම් කිරීමටයි පළමුව පියවර ගනු ලැබුවේ. මේ අතර විදුලි මණ්ඩලයේ සේවකයන් ලබාගෙන ඇති මූල්‍ය පහසුකම් සම්බන්ධයෙන් සහ විදුලි මණ්ඩලයට නව සේවකයන් පත්වා ගැනීම සම්බන්ධයෙන් තොරතුරු වාර්තා කරන ලෙස මීට දෙසදයකට පෙර විදුලි මණ්ඩලයේ කළමනාකාරීත්වයෙන් ඉල්ලීමක් කළ බවද විදුලි අමාත්‍ය කාංචන විජේසේකර මහතා පැවසුවා. ජනපති සහ ඉන්දිය විදේශ අමාත්‍යවරයා අතර හමුවක් උගන්ඩාවේදී. ජනපති රනිල් වික්‍රමසිංහ මහතා සහ නේපාල අග්‍රාමාත්‍ය පුෂ්ප කමල් දහල් අතර නිල හමුවක් නොබෙල් ජාතින්ගේ සමුළුවට සමගාමීව උගන්ඩාවේ කම්පාලා නුවරදී ඊයේ සිදුව තිබෙනවා. අතීතයේ සිට පැවත එන දෙරට අතර සංස්කෘතික සහ ආගමික සම්බන්ධතා තවදුරටත් වර්ධනය කර ගැනීම පිළිබඳ මෙහිදී නායකයන් දීර්ඝ ලෙස සාකච්ඡා කර බවයි ජනපති මාධ්‍ය අංශය පැවසුවේ. ඒ හරහා දෙරට අතර සංචාරක ව්‍යාපාරයේ ප්‍රවර්ධනයට ඉවහල් වනු ඇති බවයි එහිදී අදහස් පළ වී ඇත්තේ. එමෙන්ම දෙරට අතර දේශපාලන අන්තර් සම්බන්ධතා තවදුරටත් පුළුල් කිරීමේ අරමුණින් අන්තර් කුමාර වැඩසටහන් හරහා දෙරටේ පාර්ලිමේන්තු කටයුතු අධ්‍යයනය කිරීමට මන්ත්‍රීවරුන්ට අවස්ථාව සලසා දීමටද යෝජනා වී තිබෙනවා. මේ අතර ඉන්දිය විදේශ කටයුතු අමාත්‍ය ජයසංකරද ජනපති රනිල් වික්‍රමසිංහ මහතා හමු වී සාකච්ඡාවක නිරත වූ බවයි ජනපති මාධ්‍ය අංශය නිවේදනය කළේ. Normal undermining agricultural production, our food security is in jeopardy. When hydropower gets disrupted due to delayed monsoons, our energy security is in jeopardy. Droughts are often followed by deluge, leading to flash floods and landslides, disrupting lives and livelihoods of underprivileged communities in particular. It is very evident that there is a disproportionate impact of the adverse outcomes of climate change on developing countries. This brings to light the issue of climate justice and the need for a stronger contribution from the advanced economies towards adaptation and mitigation efforts in the global south. That being said, Sri Lanka will forge ahead with its efforts towards climate mitigation. We have also recently launched the Tropical Belt Initiative at the COP28 in Dubai. This creates a framework for catalyzing private investments in forests, energy, oceans, mangroves in the countries of the tropical belt. Today I want to focus on one key aspect of such efforts, which is our drive towards renewable energy.
I now invite His Excellency Salvador Varedes Mesa, Vice President of the Republic of Cuba and Chairperson of the Group of 77 and China, to address. Which marks the 50th anniversary. මේතර රාජ්‍යතාන්ත්‍රික නිල සේවා ගුවන් ගමන් බලපත්‍ර හිමියන් සඳහා වීසා ලබා ගැනීමෙන් නිදහස් කිරීම පිළිබඳ ශ්‍රී ලංකාව සහ බෙනින් රාජ්‍ය අතර අවබෝධතා ගිවිසුමකටද මෙහිදී අත්සන් තිබුණා. මෙම ගිවිසුම මගින් දෙරටේ රාජ්‍යතාන්ත්‍රික නිල සහ සේවා ගමන් බලපත්‍ර හිමියන්ට పూర్ව වීසා බලපත්‍රයක් ලබා ගැනීමෙන් තොරව දින 30ක් දක්වා එක් රටකට ඇතුළත් වීමට සහ රැඳී සිටීමට පහසුකම් සපයනවා. Coping with huge external pressures. Solidarity and cooperation among the countries of the South. We urgently need to coordinate our nations in the face of the current international order, which is deeply unjust, it is excluding, and it is discriminatory towards our peoples. We reaffirm our strong rejection against the implementation of unilateral coercive measures which have been imposed on several members of our movement. Cuba would like to underscore its support to the right of the people of Western Sahara to self-determination. We express also our unequivocal support to the right of Puerto Rico to exercise its self-determination and independence. Excellencies, since last October the 7th, we have been witness to one of the cruelest genocidal acts ever to be recorded by history. With impunity and repulsive brutality, Israel has submitted the Palestinian people to a collective punishment that has already taken the lives of more than 20,000 innocent civilians, as it's told. How can the Western countries, who claim to be so civilized, justify the murder of women and children in Gaza, the indiscriminate bombings of hospitals and schools, and the deprivation of access to safe water and food? We could further ask, as was done by the historical leader of our Cuban Revolution, Fidel Castro, in a summit like this back in 1979. Is it not true that we can observe in this irrefutable demonstration of imperialism's aggressive role and the kind of order and peace they would wish to impose on our peoples? Cuba suggests the non-aligned movement being consistent with the historical support to the Palestinian people. මාර්ගගත ක්‍රමවල සුරක්ෂිතතාවය පිළිබඳ පනත් කෙටුපත් විවාදය කල් දමන්නයි ඉල්ලීමක්. ජනවාරි මාස 23 සහ 24 දෙදින පාර්ලිමේන්තුවේදී විවාදයට ගැනීමට නියමිත මාර්ගගත ක්‍රමවල සුරක්ෂිතතාවය පිළිබඳ පනත් කෙටුමත විවාදයට ගැනීම කල් දමන්නයි විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා ඉල්ලීමක් කරනවා. ඒ කතානායක මහින්දයාපා අබිවර්ධන මහතා වෙත ලිපියක් යොමු කරමින් යම් හේකින් මේ පනතක් ලෙස ක්‍රියාත්මක වුවහොත් එම පනත මගින් ස්ථාපිත කරනු ලබන කොමිෂන් සභාවට සහ අදාළ විෂයභාර අමාත්‍යවරයාට ලැබෙනා වූ අත්නොමතික සහ ඒකාධිපති බලතල මගින් ජනතාවගේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිවාසිකම්ද ඇතුළු මූලික අයිතිවාසිකම් බරපතල ලෙස කඩවී හැකි බවයි විපක්ෂ නායකවරයා පෙන්වා දෙන්නේ. එමගින් රටේ ආර්ථිකයටද දැඩි අහිතකර බලපෑමක් ඇති කළ හැකියි. එම පනත් කෙටුපත සම්මත වීම හරහා සිදු විය හැකි තවත් අහිතකර බලපෑම් පෙන්වා දෙමින් විපක්ෂ නායකවරයා පෙන්වා දෙන්නේ ප්‍රමාණවත් කාලයක් ගැන ශාස්ත්‍රඥකරණයේ මතයන්ටද ගරු කරමින් සියලු පාර්ශවකරුවන් සමග පුළුල් සංවාදයකට අවතීර්ණ වී සියලු දෙනා හට පිළිගත හැකි ප්‍රායෝගික පනත් කෙටුම්පතක් නැවතත් ඉදිරිපත් කළ යුතු බවයි. ඒ අනුව ඒ සඳහා අවශ්‍ය කාලය ලැබීමට එම පනත් කෙටුම්පත සම්බන්ධ විවාදය කල්තබන ලෙස විපක්ෂයේ සියලු පක්ෂ වෙනුවෙන් ඉල්ලීමක් කරන බවයි විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා යොමු කළ එම ලිපියේ දැක්වෙන්නේ. මෙන් ඉදිරියට සිවිල් ඇඳුමෙන් රථවාහන පරීක්ෂා නොකරන්නයි වැඩබලන පොලිස්පති දේශපාලන තෙන්නකෝඩ මහතා පොලිසියට උපදෙස් ලබා දී තිබෙනවා.
වැඩබර පොලිස්පතිවරයා ඒ බව සඳහන් කළේ පොලිස් වෙඩි ප්‍රහාරයකින් බිය ගිය රොෂාන් කුමාරතුලක මහතාගේ දේහයට අවසන් ගෞරව දැක්වීම සඳහා ඊයේ උදෑසන ඒ මහතාගේ අලව්වේ ප්‍රදේශයේ පිහිටි නිවසට ගිය අවස්ථාවේදී ඉතියානම් අනිවාර්යෙන් අතර කරනවා. එහෙම ලෝරියේ ලයිසන් ඉන්ෂුරන්ස් නැතුව නෙමෙයි ගියේ. ඔක්කොම හදලා දීලා තිබ්බේ. එදින් අතර කරනවා. අපි ගිහින් ඕගොල්ලන්ට මේ කවදාත් යාගේ ජීවිතේ වටනකම ටක්සේව් කරන්න නමුත් අපිට පුළුවන් ආකාරයට උදව් කරලා දෙන්න. අනතුරුව වැඩ බලන පොලිස්පතිවරයා සිද්ධිය සම්බන්ධයෙන් මාධ්‍ය සමගද අදහස් පළ කළා. සාමාන්‍යයෙන් පිටස්තර බාහිර පුද්ගලයෙක් යටින් මේ වගේ දෙයක් සිද්ධ වුණොත් එහෙම නැත්නම් පිළිත වීම සිද්ධ වුණොත් එහිදී අනුගමනය කළ යුතු නෛතික ක්‍රියාමාර්ග සියල්ලම මෙහිදීත් කිසිම අඩුපාඩුවක් නැතුව කරලා තියෙනවා. මේ වගේ සිවිල් පුරවැසියන්ට අවියාවිද එල්ල කරලා ඉවරලා බියවත් දන්නේ නැත්නම් මේ වගේ අනවශ්‍ය සිද්ධීන් ඇති කරගන්න අපි මේ රටේ දහස් ගණනක සංඛ්‍යාත ලක්ෂ සංඛ්‍යාත නීතිගරුක යුක්තිගරුක සිවිල් පුරවැසියන්ගේ යහපත සඳහා ක්‍රියා කරන පොලිසියක්. මෙවැනි අවාසනාවන්ත සිද්ධීන් නොවිය යුතු කියලා කෙනෙක් ස්ථාවර ඉඳලා තියෙන මේ සිද්ධීන් පසුව මම ඊයේ දවසේදී ශ්‍රී ලංකා පොලිසියට උපදෙස් මාලාවක් නැවත වතාවක් නිකුත් කරලා තියෙනවා. කිසිම අවස්ථාවකදී මේ ආකාරයට සිවිල් ඇඳුමින් සැරසිලා මහා මාර්ගවල ගමන් කරන වාහන නතර කරන්න සංඥා කරන්න එපා. තවත් මෙවැනි සිද්ධියක් ඇතිවීමට ඇති අවකාශය සම්පූර්ණයෙන්ම නතර කිරීම නැත්නම් වැළැක්වීම ගැනීම සඳහා අවශ්‍ය ක්‍රියාමාර්ග ගන්න කියන කාරණාව පොලිසිය ජ්‍යෙෂ්ඨ නිලධාරීන්ට ලබා දීලා තියෙනවා. ජෝර්දානයේ ඇගලුම් කර්මාන්ත ශාලා දෙකක් වසා දැමීමෙන් පීඩාවට පත් ශ්‍රී ලාංකිකයන්ට සහන සැලසීමට විශේෂ වැඩපිළිවෙලක්. ජෝර්දානයේ ඇගලුම් කර්මාන්ත ශාලා දෙකක් වසා දැමීම හේතුවෙන් පීඩාවට පත් වන ශ්‍රී ලාංකික ශ්‍රමිකයන්ගේ ගැටලු විසඳීම සඳහා කඩන විසඳුම් ලබා දීමට ජෝර්දාන කම්කරු අමාත්‍යාංශයේ අවධානය යොමු වී තිබෙනවා. විදේශ සේවා නියුක්ති කාර්යාංශය පැවැසුවේ ජෝර්දාන ශ්‍රී ලංකා තානාපති කාර්යාලය නිලධාරීන් පසුගියදා එරට කම්කරු අමාත්‍යාංශයේ නිලධාරීන් හමු වී මෙම ගැටලුව පිළිබඳ සාකච්ඡා කළ බවයි. එහිදී වීසා කාලයේ ඉක්මවා රැඳී සිටින ශ්‍රමිකයන්ට දඩමුදල් අය කිරීමකින් තොරව පිටත් කර එවීමට ජෝර්දාන කම්කරු අමාත්‍යාංශයේ නිලධාරීන් එකඟතාවය පළ කර තිබෙනවා. විදේශ සේවා නියුක්ති කාර්යාංශය සඳහන් කළේ ඒ සඳහා ගුවන් ටිකට්පත් ලබා දීමටත් සමාජ ආරක්ෂණ දායක මුදල් පිටත්ව එන දින ලබා දීමටත් වාචිකව එකඟතාවය පළ කර ඇති බවයි. එසේම හිඟවැටුප් සහ දීමන ලබා දීම සඳහා කම්කරු සහ වෘත්තීය අයිතිවාසිකම් පිළිබඳ විශේෂඥ දැනුමකින් යුක්ත නීතිඥ සහාය ලබා ගැනීමටත් සමාජ ආරක්ෂණ දායක මුදල් පසුගිය මාස පළමු වෙනිදා ලබා දීමටත් ජෝර්දාන කම්කරු අමාත්‍යාංශයේ අවධානය යොමු වී තිබෙනවා. විදේශ සේවා නියුක්ති කාර්යාංශය සඳහන් කළේ සාකච්ඡාවේදී එළඹ තීරණ සම්බන්ධයෙන් එම ඇඟලුම් කර්මාන්ත ශාලාවල සේවය කළ ශ්‍රී ලාංකිකයන් ශ්‍රමිකයන්ට දැනුම් දුන් බවයි. විදේශ පුවත් අතරින් මේ අවධානය ජපානයේ වෙතට. සදමතුමිට චන්ද්‍ර ගවේෂණ යානයක් සාර්ථක ගොඩ බැස්වීමට ජපානය සමත්ව තිබෙනවා. මූන් ස්නයිපර් නැමැති ලෑන්ඩරය සදමතුමිට ගිය පළමු ඓතිහාසික ගොඩ බැම සිදු කර ඇති බවයි විදේශ මාධ්‍ය වාර්තා කරන්නේ. By where we use the gravity of the Earth to give us a kick in the right direction. And this is followed by the lunar swing by that we mentioned earlier, where we actually pass the moon and go out to a much further distance in order to use the gravity of the Earth-Moon-Sun system to pull us back. And now we're observations from lunar orbit. This is part of the vision-based navigation using the onboard cameras. So SLIM's cameras scan the ground beneath it on the lunar surface and identify craters, which helps SLIM know where it is. Now we rotate to a vertical position as we prepare for landing. And SLIM starts scanning the ground again, this time looking for obstacles that would actually be dangerous to the spacecraft should it land directly on them, for example, large boulders. And if it spots a large boulder, it moves horizontally in order to avoid that boulder and to earn open space. And then just before landing, it's going to release the spacecraft's two rovers, LEV-1 and LEV-2. And then here is the two-step landing where we land on that back lead first and then tip forward onto the front landing gear. These are the two rovers, LEV-1 and LEV-2. And this is the movement of LEV-1, which is a hop. චීනයේ පාසල් නිවාසිකාගාරයක ගින්නකින් 13 දෙනෙකු මරුට. මධ්‍යම චීනයේ යන්ෂු ප්‍රදේශයේ පාසල් නිවාසිකාගාරයක ගින්නක් හටගෙන තිබෙනවා. ගින්නෙන් පුද්ගලයන් 13 දෙනෙකු ජීවිතාක්ෂයට පත්ව ඇති බවයි විදේශ මාධ්‍ය පැවසුවේ.
Tragedy struck China's Henan province as a fire erupted in the dormitories of a boarding school for elementary students, claiming the lives of at least 13 people. China's state-run media Xinhua reported that the blaze at Yingshai school was first alerted by locals in Yanshampu village around 11 p.m. on Friday, January 19th. Swift response from rescuers at the scene managed to extinguish the flames by 11:38 p.m., the report stated. The details regarding the identity of the deceased, specifically how many were students, remain unclear at this time. One person is reported to be injured and is currently receiving treatment at a local hospital. Authorities are launching an investigation into the cause of the tragic fire, with the owner of the school already detained, as reported by CCTV. The Yingshai school, which serves elementary grade students and includes an attached kindergarten, became the focus of attention following the devastating incident. People expressed their anger on Chinese social media platforms and called for punishment of those responsible for the safety lapses. It's too scary, 13 children and 13 families all gone in instant. If there is no severe punishment, their souls will not rest in peace, one person wrote on Weibo. The tragic incident in Henan highlights a recurring issue of fire incidents and safety hazards in various Chinese provinces, pointing to a lack of stringent safety standards. China, despite being densely populated, especially east of the imaginary Hu Line, continues to grapple with these challenges. This follows previous incidents such as the November fire in Shanxi province that claimed 26 lives at a coal company and a school. ක්‍රීඩා පොත් අතරින් මේ අවධානය සිම්බාබ්වේ T20 ක්‍රිකට් තරඟාවලිය වෙතට. සිම්බාබ්වේ සමග T20 තරඟාවලියේ ජය ශ්‍රී ලංකාවට. සංචාරක සිම්බාබ්වේ කණ්ඩායම සහ ශ්‍රී ලංකා කණ්ඩායම අතර පසුගියදා පැවති තුන්වන සහ අවසන් 20 තරඟය කඩු 9කින් ජය ගැනීමට ශ්‍රී ලංකා කණ්ඩායම සමත් වුණා. මම තරඟාවලිය පටන් ගන්නකොටම කතා කරපු දෙයක් ඉතින් ඒක අපිට තරඟාවලිය දවස් 6ක් ඇතුළත දවස් 5ක් ඇතුළත තරඟාවලිය පැවැත්වුණේ. ඉතින් අපිට දවස් 5කින් අපිට ඕන රිසල්ට් එක බලා ගන්න බෑ. ඒත් අපි දැක්කා අපි පළවෙනි තරඟයේ හොඳින් පන්දු රැකීම් වල නිරත වුණා. ඒත් දෙවෙනි තරඟයේ අපි පොඩි පසුබෑමක් තිබුණා. ඒ වගේම අපි ආපහු අද තරඟයට එනකොට අපි දැක්ක ඒකේ ඉම්ප්‍රූව්මන්ට් එකක් තියෙනවා. ඉතින් මම නායකයෙක් විදිහට මම බලාපොරොත්තු වෙන්නේ ඒ දේ කන්සිස්ටන්ට් අපිට හැම තරඟෙම කරන්න පුළුවන් කොහොමද කියලා. ඉතින් ඒක මම නායකයෙක් විදිහට වැඩිපුරම බලන අංශයක් තමයි පන්දු රැකීම. තරඟයක උඩ පන්දුවක් ඇතහැරියා කියලා ක්‍රීඩකයෙක්ට ක්‍රියාමාර්ග ගන්න මේක ක්‍රිකට් කණ්ඩායමක්. ඉතින් එහෙම දැඩි ක්‍රියාමාර්ග ගන්න තරම් දෙයක් නෙවෙයි. හැමෝම ප්‍රොෆෙෂනල් ක්‍රිකටර්ස්ලා. ඉතින් ඕන ප්ලේයර් කෙනෙක්ගේ අතින් මිස්ටේක්ස් වෙනවා. ඒක ලෝකේ ඉන්න හොඳම ෆීල්ඩ් එකේ අතින් උඩ පන්දු මිස් වෙලා තියෙනවා. ඉතින් ඒක එහෙම තරඟයක කැච් එකක් මිස් වුණා කියන එක එහෙම දැඩි ක්‍රියාමාර්ගයක් ගන්න තරම් දෙයක් නෙවෙයි. ඒක ඕන කෙනෙක්ට වෙන්න පුළුවන්. ඒක මගේ අතිනුත් වෙන්න පුළුවන්. ඉතින් ඒ ප්ලේයර් දන්නවා එයාගෙන් උණු මිස්ටේක් ඉතින් ඊළඟ තරඟේ එයා ඒ මිස්ටේක් එක හදන්නේ කියලා. ඒ සමගින් සති අන්තයේ ඔබ වෙතගෙන YARLTV weekly news review මෙතකින් නිමවට පත් වෙනවා. අපි මුලකසමු මෙලඟ ඉරිදා රාත්‍රී 7ට. ඔබට සුවදායි රාත්‍රියක්. ආයුබෝවන්.